සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අපි අරන් ආවා ඔයාලගේ හදවතට දැනෙන වීඩියෝ එකක්. ඔයා මේ වීඩියෝ එක දකින්න හේතුවක් තියෙනවා. හරි වෙලාවට හරි මැසේජ් එක ඔයාට ලැබුණා. ඔයා බලාපොරොත්තු වුණ කෙනා ඔයාගේ ජීවිතයට දැන් ළඟා වෙමින් ඉන්නේ. නැවත හිතන්න, ඔයාට කවදා හරි හිතිලා තියෙනවද මට ගැලපෙන කෙනා කොහෙද ඉන්නේ කියලා? ඔයා බලාගෙන හිටියා. අපේ හිතට හරි ගැලපෙන කෙනෙක්, අපිව තේරුම් ගන්න කෙනෙක්. ඒ වගේම අපිව අගය කරන කෙනෙක්. කාලයක් පුරා ඔයා බලාගෙන හිටියා. හැබැයි අද ඒ කාලය අවසන් වෙන්න යන්නේ. විශ්වය ඔයාට අලුත් පිටුවක් විවෘත කරනවා. ඔයාට මේ දවස්වල අමුතු දේවල් දකින්න ලැබෙනවද? එකම අංකය නැවත නැවත දකින්න. විශේෂයෙන්ම 11 11. 11 11 කියන්නේ සරල අංකයක් නෙවෙයි. හුඟක් අය විශ්වාස කරනවා මේක පෝටල් එකක් කියලා. ඔයාගේ සිහින, ඔයාගේ බලාපොරොත්තු, ඔයාගේ ආදරය මේ වෙලාවේ ඇත්ත වෙනවා කියලා. ඔයා හිතලා තියෙනවද ඔයාට ගැලපෙන කෙනා ඔයාවත් බලාගෙන ඉන්නවා කියලා? ඔයා වගේම ඒ කෙනත් හිතනවා මට ගැලපෙන කෙනා කොහෙද කියලා. ජීවිතේ අමුතු දෙයක් තියෙනවා. හරි වෙලාවට හරි මිනිස්සු හමු වෙනවා. එක දවසක ඔයාගේ ජීවිතේ හැමදේම වෙනස් කරන කෙනා ඔයාට හමු වෙනවා. මේක හුඟක් ළඟයි. ඔයා හිතනවටත් වඩා ළඟයි. නමුත් ඔයාට කරන්න තියෙන්නේ එකම දෙයක්. ඔයා සූදානම් වෙන්න. ඔයාගේ හදවත විවෘත කරන්න. අතීත වේදනා අතෑරලා දාන්න. අලුත් ආදරයක් පිළිගන්න. මොකද ඒ කෙනා ඔයාට ළඟා වෙමින් ඉන්නේ. ඔයා මේ මැසේජ් එක විශ්වාස කරනවා නම් 11 11 කියලා කමෙන්ට් කරගෙන යන්න. ඔයාගේ අදහස යුනිවර්ස් එකට යවන්න. ඔයාගේ ආදරය ආකර්ෂණය කරගන්න. තව මේ වගේ ලස්සන පවර්ෆුල් වීඩියෝස් බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මතක තියාගන්න, ඔබ ආදරය කරන කෙනා ඔබ වෙත එනවා. ඒක දැන්ම ආරම්භ වෙලා තියෙන්නේ. විශ්ව මාතාවට ස්තුතිවන්ත වේවා..